දවසක් හැමෝටම. ඉතින් අදත් එන්ට්‍රි එකක් ගන්න බලන් ඉන්නවා පුරුදු විදියට ලන්ඩන් zone එකට GBPUSD වල තමයි එන්ට්‍රි ප්ලේස් කරන්න හදන්නේ. ඊට කලින් 10:37යි තව වෙලාව තියෙනවා. ඊට කලින් මම මාකට් එකේ පොඩි ඇනලයිස් එකක් දාගත්තා. ඉතින් ඔය විදිහට තමයි තියෙන්නේ අද අපිට එන්ට්‍රි එක ගන්න. මෙන්න මේ ඒරියා එකෙන් මාකට් එක ඩවුන් එකට යන්න ඕනේ. ඉතින් මම මේක මාකට් දාලා තිබ්බා. කොහොමද මෙතන තියෙන මට 1 hour FEG එකක් තියෙනවා. FEG එක තමයි මාකට් එක හැරෙන්න තියෙන්නේ. කොහොම නමුත් බලන් ඉන්නවා. මොකද සෙෂන් එක පටන් ගන්න වෙලාව තියෙන නිසා මම ඉන්නවා තාම බලාගෙන. තාම අපේ හරියටම දෙකට හැදෙන කැන්ඩල් එක තාම හැදුන්නේ නැහැ. හරියටම 2:01 AM වලින් ඕපන් වෙන කැන්ඩල් එකෙන් තමයි වැඩ ටික පටන් ගන්න ඕනේ. ඉතින් මම හිතනවා මෙන්න මෙතනින් තමයි කැන්ඩල් එක ඕපන් වෙන මේ එකක් ගන්න එතනින්. මේ කැන්ඩල් එක තමයි අද දවසේ එන්ට්‍රි ගන්න වැඩේට බහින්නේ. හරි. ඊට කලින් මම ඔයාලට පෙන්නන්නම් 1 hour මගේ ඇනලයිස් එක ඔයාලට පේනවා මෙතන තියෙනවා FEG එකක්. ඒකම මෙතනින් ලික්විඩිටි උත් තියෙනවා. ඉතින් ඔය ටිකත් එක්ක තමයි මට අද බලන්න තියෙන්නේ. මම දැන් බලාගෙන ඉන්නවා මගේ සෙටප් එක මට ලබා දෙනකම්. අද මට සෙටප් එකක් දුන්නේ නැත්නම් මම ට්‍රේඩ් ගන්නෙ නැහැ. ඔයාලට පේනවා මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකේ තමයි මාකට් එක ඇවිල්ලා තියෙන්නේ. හයි ටයිම් ෆ්‍රේම් මම බලන්නේ 4 hours සහ 1 hour. අවශ්‍ය වුණොත් daily weekly monthly බලනවා අප්ඩේට් ගන්න. ඉතින් ඔය ලෙවල් එකකින් මෙතනින් කැඩලා පස්සේ ඊළඟ මාකට් එක නැවත වැටෙන්න ඕනේ. මෙන්න මේ ඒරියා එකට වැටෙන්න ඕනේ මාකට් එක. ඉතින් ඔක තමයි මගේ අප්ඩේට් එක දැනට තියෙන. මම 15 minute time එකේ දාගෙන තියාගෙන ඉන්නම්. එන්ට්‍රි එක දෙයි අපිට බොහෝ දුරට. ඉතින් අපි බලමු අපිට මොකද්ද කරන්න පුළුවන් කියලා. මේ එන්ට්‍රි එක ගන්නකම් අපි බලන් ඉමු. ඉතින් ඔයාලට අප්ඩේට් එකක් දෙන්න අනිවාර්යෙන්. ඊළඟට ඩික්සියත් චුට්ටක් ඇනලයිස් එකක් දාගන්න ඔයාලත් එක්කම. මෙන්න මේ ඒරියා එකේ ඩික්සි එකේ බලන් ඉන්නේ. ඩික්සියත් දුරට අපිට බලන්න වෙන්නේ බයි එකක් වගේ තමයි. 4 hour වගේ දාගමු අපි. set chart ඒ 4 එකේ මම හිතනවා අපිට බයි එකක් තියෙවි කියලා ලෙවල්ස් වලට යනකම්. අතන මගේ මාකට් එක හැරෙන්න දැනට නම් කන්ෆර්මේෂන් නැහැ. බයිස් එක නිසා අපිට පුළුවන් වෙයි එතනින් පොඩි සෙල් එකක් ගහගන්න GB වල. විදියට තියෙන්නේ ඔක්කොම කවර් වෙලා තියෙන්නේ. බලමු මෙතනින් අපේ මොඩල් එක කරගන්න පුළුවන් වෙයි කියලා. ලස්සන ප්ලේස් කරගත්තොත් අපිට ලස්සන එන්ට්‍රි එකක් තියනවාද GU වල. ඉතින් අද ඒකම නිවුස් උත් තියෙනවා. ඒක ගැන සැලකීමක් වෙන්න ඕනේ. ඉතින් අපි බලමු අපේ එන්ට්‍රි කොහොමද අපිට ගන්න තියෙන්නේ කියලා. 1 to 2 RR එකට අපි ගන්න ඕනේ. 10:41යි තව වෙලාව තියෙනවා. 15 minute candle තුනක් හැදෙනවා අපි ඉන්න ඕනේ. අපේ පොයින්ට් එකට සෙට් වෙන්න. ඉතින් බලමු අපි මේ වීඩියෝ එකේ අප්ඩේට් එන්ට්‍රි යන අතරමඟ මම ඔයාලට අප්ඩේට් දෙන්නම්. හරි මම හිතනවා ඔයාලා වීඩියෝ එක මම ස්පීඩ් කරලා දාපේ ඔයාලා බලන්න ඇති කියලා. ඉතින් අද ඔන්න ඔහොමයි ලන්ඩන් එකේදී අපි එන්ට්‍රි එක ගත්තේ. ආයෙ කතා කරමු. පොඩි රිවිව් එකක් කරගමු ටක් ගාලා. මොකක්ද අපි බලපු හේතුව කියලා. right මම මෙතන කියන්නේ ඉගෙන ගන්න මුලින් ඉඳන් ඉගෙන ගන්න කෙනෙක් ඉන්න මම එයාටත් පැහැදිලි විදිහට මම ටක් ගාලා වැඩේ කරන්න. ඔයාලට පේනවා මම 4 hour එකේ ඉඳලා බලන්න 4 hour එකේ ඉඳලා මාකට් එකේ තියෙන ට්‍රෙන්ඩ් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක ගන්න. අතර මේ ට්‍රෙන්ඩ් එක ඩවුන් නම් 4 hour ඩවුන් නම් එහෙනම් අපිට කිසි කේස් එකක් නැහැ. අපි ඉන්න ටයිම් ෆ්‍රේම් ඔක්කොම ඩවුන් එකට යන්න ඕනේ. 1 hour ඩවුන්. ඒතර අපේ higher time frame සේරම ඩවුන් එකට තියෙන්නේ. හරි. එතකොට අපි මෙතනදී දැකපු විශේෂ දෙයක් තමයි මෙතන මේ තිබ්බා FPG එකක් 1 hour FPG එක. ඒතර ඒකම 1 hour
කැන්ඩල් එක හයි එකක් තියෙනවා අපිට. ඒක ලික්විඩ් විදිහට සලකලා ඒක ස්වීප් කරලා පස්සේ අපිට කන්ෆර්මේෂන් එක අපි 1 hour වලින් 5 minute වලට යන. එතකොට 5 minute වලදී අන්නේ ලික්විඩ් ස්වීප් එක කරලා අපිට CISD entry දුන්නා. කෙනෙක් ට්‍රේඩ් කරන්න ගියා නම් මෙතනින් මෙන්න මේ ඒරියා එකේදී CSID එක අරගෙන ඔය ලෙවල් එකෙන් අරගෙන ගියා නම් එයාට වෙන්නේ මම මේක පොඩ්ඩක් හයිඩ් කරගන්න. එතන කෙනෙක් එහෙම කරා නම් එයාට වෙන්නේ මෙන්න මේක ලික්විඩ් ස්වීප් එකකට මේ කැන්ඩල් එක අර උඩ මෙතන ප්‍රීවියස් මේ ලෙවල් එකේ ලික්විඩ් එක මෙතනින් ගත්තා මේ ලෙවල් එකේ. ඒ ගත්තට පස්සේ මේ ටික අරන් ගිහුණාට පස්සේ මෙතනින් ඒ කැන්ඩල් එක ක්ලෝස් වුණා. ඊට පස්සේ එයා මෙතන CSID කියලා ගත්තොත් එයා ෆේල්. මොකද එන්ට්‍රි එක දෙන්නේ හරියටම ටයිම් එක මොකද්ද? ලන්ඩන් එකේ තමයි අපිට එන්ට්‍රි එක ප්ලේස් කරන්න දෙන්නේ. ලන්ඩන් එකේ ප්ලේස් කරන්න දෙන්නේ. ඒතර මේ ICT ට්‍රේඩ් කරනවා කියන්නේ දැනුම මත නෙමෙයි. ඔය හතරම තමයි ටයිම් එක සහ ප්‍රයිස් එක අත්‍යවශ්‍යම දෙයක්. ඒක තමයි මේකේ හાર્ට් එක විදියට සලකන්නේ. එතකොට ඔයා හැම වෙලේම ටයිම් එක සහ ප්‍රයිස් එක ගැන දැඩි අවධානයෙන් ඉන්න ඕනේ. එතකොට මෙතනදී ඔයාලට පේනවා මම 3 minute වලදී ගාන්ට එන්ට්‍රි කැප්චර් කරන් තියෙන්නේ. හරියම තැනින් ඔයාලට කිසිම දෙයක් හංගන්න නැතුව මම මේ ඔක්කොම පිළිවෙලට කියන. ඒතර මෙතන ලික්විඩ් ස්වීප් කරා එකපාර කැන්ඩල් එක උඩට ගැහුවා. ඒතර මෙතනින් CSD එක මේක ඕඩර් බ්ලොක් එක වෙනවා. මෙන්න මේක ඕඩර් බ්ලොක් එක වුණාට පස්සේ අපිට මෙතනින් දාගන්නම් OB කියලා ඕඩර් බ්ලොක්. ඊට පස්සේ අපිට වෙන මෙතන ඇතුළට මාකට් එක මෙතනින් කැන්ඩල් එක ක්ලෝස් වුණා. ඒ ක්ලෝස් වෙච්ච පාර ආයෙ ඕඩර් බ්ලොක් ඇතුළට ඊළඟ කැන්ඩල් එකෙන් ටැප් කරා. ඒ ටැප් කරනත් එක මේ එන්ට්‍රි ප්ලේස් කරා. එතකොට මගේ 1 to 2 R එකක් තියෙන්නේ. එතන මෙතන pip 0.5යි. එතන මෙතන pip 7ක් තමයි ගේන් එක අරන් තියෙන්නේ. ස්කැල්ප් කරනකොට ස්විං වලට වඩා හොඳට හම්බ කරන්න පුළුවන්. ස්විං ට්‍රේඩර්ස් වලට වඩා හොඳට හම්බ කරන්න පුළුවන්. ඒ වගේම වැඩි ස්ට්‍රෙස් එකකුත් නැහැ. අපිට ඉක්මනින් මාකට් එකේ ගොඩක් කරන් දෙන්න ඕනෙත් නැහැ. ආවා බැලුවා ගැහුවා ගියා. එච්චර. එතකොට මෙතන අන්තිම ටාගට් පොයින්ට් එක විතර අපිට මේ පොයින්ට් එක අල්ලන්න තියෙනවා. මට එච්චර දුර අල්ලන්න ඕනේ නැහැ. මොකද මගේ RR එක මෙතනින් 1 to 2 ඉතින් ඉවරයි. අපිට මෙතෙන්ට උනත් ඇල්ලුවා නම් pip 11.7ක් තියෙනවා. ඒ ලෙවල් එකට මේක දැන් මෙහෙම පල්ලෙහාටම යයි. ඉතින් ඕක තමයි අද දවසේ ට්‍රේඩ් එක ගත්තු. මෙතන හොඳට මතක තියාගන්න අපිට කොච්චර එන්ට්‍රි ප්ලේස් වුණත් අපි මේක අල්ලන් ඉන්න අපේ රිස්ක් එක වැඩි වෙනවා සහ අපේ සයිකොලොජි අවුල් වෙනවා කියන එක හොඳට මතක තියාගන්න. ඒ නිසා මම රෙකමන්ඩ් කරන්නේ ඔයාලට 1 to 2 RR එක හැම වෙලාවෙම 1 to 2 RR එකේ ඉන්න මේක තමයි හොඳම RR එක. ඔයාට long time journey එකක් මේක ඇතුලේ යන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගැටලු තිබ්බොත් ඔයාලා කමෙන්ට් කරන්න. අලුත් දේවල් ගැන කතා කරමු. ඔයාලා තියෙන ප්‍රශ්න සම්පූර්ණ අහන්න කමෙන්ට් කරන්න. අපි ඒවා ඔයාලගෙන් අරගෙන ආයි අලුත් වීඩියෝ එකක් විදිහට ඔයාලට ඉදිරිපත් කරන්න. හරි. මෙතනින් අපි නවත්තමු. අපේ ICT membership එක ගැන පොඩ්ඩක් කතා කරන්න. මෙතනින් වීඩියෝ එක ඉවරයි. කැමති අයට ඉන්න පුළුවන්. අනිත් අයට අහගන්න ඕන අයට ICT membership එක ගැන අහගන්න ඕන අයට මේ විස්තරය අහගන්න පුළුවන්. අපේ ICT membership එක පටන් අරන් තියෙන්නේ. එතකොට ඒකේ වීඩියෝ රෙකෝඩින්ග්ස් විදිහට තමයි තියෙන්නේ. ඔයාලට පේමන්ට් එක කරලා ඔයාලට ඇවිල්ලා වීඩියෝ ටික බලන්න තියෙන්නේ. එතකොට එතන තියෙන ගැටලු සාකච්ඡා කරන්න වෙනම ගෲප් එකේ ඔයාලට වෙනම තියෙනවා. එතන ඔයාලගේ ප්‍රශ්න දාගන්න, කතා කරන්න. එතන ලයිව් සෙට් වෙන්න, කතා කරගන්න, ලයිව් කට්ටියත් එක්ක ලයිව් එකක් දාගෙන ඇනලයිස් කරගන්න. දන්නේ දේවල් අහගන්න. ඒ වගේ දේවල් අපිත් උදව් කරනවා ගොඩක්. අගෙන අමාරු මට්ටමේ තේරෙන දේවල් තියෙනවා. අපි ඇවිල්ලත් කියලා දෙනවා. නැත්නම් පර්සනල් ඇවිල්ලා අපිට පහසු වෙලාවක අපි ඔයාලට හැමදේම දැනුවත් කරලා නොතේරෙන තැන් निराකරණය කරලා දෙනවා. ඉතින් ඒ වගේ සර්විස් එකක් තියෙනවා. අපේ ප්‍රයිස් එක වෙන්නේ $20යි. Binance Pay හරහා ගෙවලා ඔයාලට ඇඩ් වෙන්න පුළුවන්. ඔයාලා පේමන්ට් එක කරපු ගාම ඔයාලට group එකට join වෙලා පාඩම් ටික බලාගෙන යන්න පුළුවන්. එතන කියලා තියෙන විදිහට වැඩ ටික කරගත්තොත් ඔයාලටත් මේ වගේ ලොකු ගමනක් එන්න පුළුවන් වෙනවා. අපි ඒකේ funded එකක් අරගෙන කොහොමද step by step හොඳ ගේන් එකක් ගන්න අපි කොහොමද ඒක වැඩ කරන්න ඕනේ කියලා අපි සම්පූර්ණ ඒකේ A to Z කතා කරනවා. ඉතින් ඔක තමයි ICT mentorship එකේ අපිට කියන්න තියෙන දේ. කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ Telegram group එකට join වෙලා එතනින් admin කෙනෙක් contact කරගෙන ඔයාලට පුළුවන් course එක purchase කරන්න. ඉතින් හැමෝටම සුබ දවසක්. අපි අලුත් වීඩියෝ එකකින් ආයි හම්බෙමු.